සූර්ය රශ්මිය අපිට අත්‍යවශ්‍යයි. එය නැතුව ලෝකේ පැවැත්මක් නෑ. ඒත් අපේ සමට හිරු රශ්මිය සෑම විටම හිතකර නෑ කියලා අපි දන්නවා. විශේෂයෙන්ම සම කසන රටවල ඉන්න අපි අපේ සම පරිස්සම් කරගන්න ඕනේ. හිරු රශ්මියේ අඩංගු අහිතකර කිරණ නිසා සම දුර්වර්ණ වීම, සමේ පැල්ලම් ඇතිවීම, වයසට වඩා ඉක්මනින් සම වියපත් වීම වගේ ගැටලු ඇති කරනවා. සන්ස්ක්‍රීන් ක්‍රීම් එකක් ආලේපනය වැදගත්. නමුත් කුඩයක් පාවිච්චි කිරීමෙනුත් ඔයාගේ සමට ආරක්ෂාවක් ලැබෙනවා කියලා ඔයා හිතුවද? අපි ගොඩක් දෙනා එය දැනන් හිටියත් කුඩයක් පාවිච්චි කරන්නේම නැති තරම්. කුඩයක් භාවිතයේදී එහි වර්ණයත් වැදගත්. කළු, තද නිල්, තද කොළ, රතු වගේ වර්ණ වලින් සමට වැඩි ආරක්ෂාවක් සලස ගන්න පුළුවන්. ඉතින් මීට පස්සේ සූර්ය රශ්මියෙන් නිරාවරණය වෙනවා නම් කුඩයක් එහෙලගෙන යන්න. ඒ ඉතා සාමාන්‍ය පුරුද්දක්. නමුත් long term skin protection එකක්. ලස්සන සමක් කියන්නෙම ආරක්ෂා කරගෙන පවත්වාගෙන යනු ලබන සමකට. ඔයත් ඔයාගේ සම ආරක්ෂා කරගන්න.